කියලා හිතන් ඇටේ. මොට්ටුව තියාගනින් උඹ මම ගාගෙන කැරි කටේ. හතර හන්දි නැතුව ගෝත්ත කැරිය ගෙවයි වන්දි. බිත්ති අතරේ මැද්දේ ඔටෝ ටියුන් වෙනවා චණ්ඩි. රැපට පකේ චණ්ඩි තොපිව කමේ කොහෙද පිළිගත්තේ? ගෝතය රැළ එක රොත්තට තියලයි මම බිලිගත්තේ. මරණ බයට ගෑණි පාරේ දාලයි උඹ පැනගත්තේ. මාරයා තොපේ චප්පා උත්තෝ දැන්ද හුත්තෝ දැනගත්තේ. කොටවල මූ පාතාලේ පුක දෙනවලු පොලිසියේ. ඇඳගනි මේ ජංගිය උඹ කළු කැට කොට ළමිස්සියේ. හැංගිලා තෝ තොගේ ගමෙන් ගියේ පයට හදිසියේ. ඉන්බොක්ස් වල සමාව තොට ඉල්ලන්නයි සැලැස්සුවේ. මේ කරුමෙට මං හතර වර්ගෙ කිරුවාවල් දැක්කා. ඒ දැක දැක තොපි රැක්කා. තව ටික දවසකින් සුසාමියට සේරම තොපි දක්කා. පරිපෝෂ්‍ය ආහාර කුක්කා. උඹ පුකේ ගහන් නැට්ට උඹලා ඉන්න විදිය දැක්කා. එක රොත්තට ගෝතයෝ රැළ මී ගමු නම කන්න. බලන් හිඳලා බෑ උඹලට වෙනවලු සලකන්න. හුත්තෝ චප්පා කුළු මිම්මෙක් අනින්නේ තොට පන්න පන්න කතාව තොපේ ලෝඩ් පකේ ගහ මාළු මන්න. ඉතිහාසයේ උඹ බලපන් අතේ කාසය නැති කැටයන්. උඹලා ඇටෙත් නෑ ඩෝ පෙරියා මුල්ලේ අන්සර් වෙද්දි ගිනිබත්. කනකොට මං හිරබත් තොගේ නමට ගෙදර මලබත්. අපි බහිද්දි පෙරියා මුල්ලේ හැදේ හුත්තෝ කිරිබත්. පෙන්නුවේ තොපි කරත්තේ මං නැග්ගේ උගුල දැනගෙන. හෝයියා තොපි වාසි පැත්තේ මාරු වෙනවා ඇනගෙන. අවසානෙට අපිව හොයන් එනකොට තොපි වැඳගෙන. තොපි කෙරවල මං නිම කරලා ඉන්නේ ඇඟිලි ගැන ගැන. අදාළ උන් විතරයි මං පවුලේ එවුන් ගා ගන්න. ප්‍රසිද්ධිය පිටිපස්සේ ගිහින් උඹ වගේ ගු ගා ගන්න. මං නැත්තම් මීගමු රැප් කරන උනුත් නැතෝ. ඉතින් ගැන්ස්ටර් රැප් ටික පුතෝ. ගාලු කොළුව අතින් මගේ මැරුණම උගේ මලගෙට මල් වඩම දීලා යවනවා මීගමු ගඩාබි තනියට. උඹනේ හුත්තු ගු හේරා ගෑනු වගේ වලියට. කැරියෙක් වෙන්නේ නෑ හැංගිලා කට කියෙව්වා පලියට. එක පොන්න යන්ට ගියපු රට වෙන්න කලින් ඇරිය කට. අත්සන තොගේ මරණ වරෙන් තුවට තුන්ඩු දාලා කැට. අම්මා ඕක වේස පුණ්ඩ ගතිගුණ තොගේ ගුත්තයි. අයිඩෙස් ගං ගැට්ට කඩයි කියනවා තව චුට්ටයි. නිදන් හොරු නෙමේ පකෝ උඹලා වදන් හොරු. පුක් සංගමේ සභාපතිට බල්ල දුන්න තරු. ගෑනි ඩීල් කරලා කුඩ්ඩෙක් ගත්තා ඇරන් පුකේ. බොලා නිදන් වෙච්ච කතා හොඳට දන්නවා අපි පුතේ. හැම හුකන වැඩෙම කරලා උඹලා නම ගාවනවා මගේ. අපි ගම වෙනුවෙන් කරපු එව්වා කියනව තොපේ වගේ. ගහන්න ඕනේ අපිට හුත්තෝ උඹලගේ හැව හැරියට. ආයේ සැනසිල්ලේ නිදා ගන්න දෙන්නම් තොට හය යට. අඩෝ අඩෝ මේ අප්පන් පුතු පුතා. ආ උඹලා තාම පොඩි උඹට අනාවැකියක් මං දුන්නේ රොටි. මම තමයි ඩෝ රියල් රෝමේ රොටි. කඩන්න රෝමේ උඹලා හුත්තෝ කැපුවා මගේ බෙල්ල ගාවින්ම සමාජේ. අවුරුදු 7ක් තිස්සේ හිටියේ තනියෙන්. උඹලා ගහගෙන මරාගෙන ආවේ මං ගාවට අඬාගෙන. හුත්තෝ මං තමයි උඹලාට.